Hi everybody, I welcome you all to Royce Teacher's YouTube channel. ඔන්න අද වීඩියෝ එකනොත් මම ඔයාලට කියලා දෙන්න යන්නේ අපිට අයිති දෙයක් ගැන අපිට තියෙන දෙයක් ගැන අපි ඉංග්‍රීසියෙන් කතා කරන්නේ කොහොමද කියලා. ඉතින් කලින් වීඩියෝ එකේ මම ඔයාලට කියලා දුන්නා අපිට තියෙන අසනීපයක් ගැන අපි කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ කියලා. එතකොට ඉතින් ඔයාලා අද නම් මගේ වීඩියෝ එකක් මුලටම බලන්න මේක ඉවර වෙනකම් බලන්න හොඳයි කියලා හිතෙනවා නම් subscribe කරන්න, like කරන්න, යාළුවන්ටත් බලන්න, share කරන්න. එතකොට ඔයාලට දන්නවා has යොදන්නේ I had සියලුම ඒකවචන නාමපදත් සමග. ඔයාලා මගේ වීඩියෝ දිගටම බලන අය නම් මම ඔයාලට කියලා දීලා තියෙනවා has යොදන්නේ I had සියලුම ඒකවචන නාමපදත් සමග. have යොදන්නේ I ඇතුළු සියලුම බහුවචන නාමපදත් සමග. එතකොට මට තියෙනවා නම් I have. මට තියෙනවා නම් I have. ඇයට තියෙනවා නම් she has. ඔහුට තියෙනවා නම් he has. ඔවුන්ට තියෙනවා එහෙම නැත්නම් ඔවුන්ට ඉන්නවා එහෙමනම් අපි කතා කරනවා they have. ඌට තියෙනවා නම් it has. එතකොට මෙන්න මෙහෙම කියන්නනවා මට තියෙනවා හීනයක් මගේම කියලා. මට තියෙනවා මගේම කියලා හීනයක්. හීනෙට අපි මොකක්ද කියන්නේ? ඩ්‍රීම්. හීනෙට අපි කියනවා ඩ්‍රීම් එකක්. එහෙනම් මට තියෙනවා නම් I have. මොකද තියෙන්නේ? මට තියෙනවා හීනයක්. I have a dream. මට තියෙනවා හීනයක්. මට තියෙනවා මගේම කියලා හීනයක්. කොහොමද අපි ඒකම කියන්නේ? I have a dream of my own. I have a dream of my own. මට මගේම කියලා හීනයක් තියෙනවා. I have a dream of my own. මට මගේම කියලා හීනයක් තියෙනවා. ඔහුට තියෙන හොඳ දැක්මක් අපි කියනවා. ඔහුට හොඳ දැක්මක් තියෙනවා. අපි දැක්මට කියනවා vision. එතකොට ඔහුට තියෙනවා එහෙනම් කොහොමද කියන්නේ? He has a good vision. He has a good vision. ඔහුට හොඳ දැක්මක් තියෙනවා. He has a good vision. මම කියනකොට මගෙත් එක කියලා ප්‍රැක්ටිස් කරන්න. මොකද ඔයගොල්ලෝ ගොඩක් වෙලාවට වචන කතා කරන්න බයයි. වරදි කියලා. ඉතින් මේවා ප්‍රැක්ටිස් කරන්න ඕනේ. අපි ඉංග්‍රීසි කතා කරන්න නම් අනිවාර්යෙන් අපි ප්‍රැක්ටිස් කරන්න ඕනේ. ප්‍රැක්ටිස්. ඒක තමයි හොඳම දේ ඉංග්‍රීසි කතා කරන්න පුරුදු වෙන්න. අපි කියනවා ඇගේ මේ ඩිම්පල් එකක් තියෙනවා එක කම්මුලක. කම්මුලට අපි කියනවා චීක්. එතකොට ඩිම්පල් කියන්නේ මොකද්ද? අර hina වෙනකොට වල ගැන චූටි වලක් හැදෙන්නේ hina වෙනකොට සමහර අයගේ. අපි ඒකට කියනවා ඩිම්පල් කියලා. එහෙනම් ඇයට ඩිම්පල් එකක් තියෙනවා කම්මුලක. කොහොමද කියන්නේ? ඇයට තියෙනවා she has a dimple. She has a dimple on her cheek. ඇගේ කම්මුලේ ඩිම්පල් එකක් තියෙනවා. She has a dimple on her cheek. She has a dimple on her cheek. ඔයාගේ මූණේ පිම්පල්ස් තියෙනවා. කුරුලෑ වලට අපි කියනවා පිම්පල්ස් කියලා. එහෙමනම් කොහොමද කියන්නේ? You have pimples on your face. You have pimples on your face. බලන්න දැන් ඔයාලට ඒ වගේ ඔයාලට කියන්න අවශ්‍ය වාක්‍යයක් ඔයාලට තනියම හදාගන්න පුළුවන්. You have pimples on your face. මට තියෙනවා ඔයත් එක්ක විසඳ ගන්න දෙයක්. මට තියෙනවා ඔයත් එක්ක විසඳ ගන්න ගනුදෙනුවක්. අපි කියනවා මට තියෙන තමුසෙත් එක මම ඔයාලට කලින් කියලා දුන්නා. you කියන එක අපි ගොඩක් දේවල් මීන් කරනවා ඉංග්‍රීසි වලින්. you ඔබලා තමුසේ ඔහේ උඹ තෝ ඔය හැම එකටම අපිට you යොදන්න පුළුවන්. මට තියෙනවා ගනුදෙනුවක් උඹත් එක්ක බේර ගන්න. අන්න එහෙම කියන්න උනොත් නැත්නම් මට තියෙනවා ගනුදෙනුවක් ඔහෙත් එක්ක බේර ගන්න. I have a deal. මට තියෙනවා ගනුදෙනුවක්. I have a deal to solve විසඳ ගන්නවා. To solve with you. with සමග you ඔබ. එහෙනම් I have a deal to solve with you. I have a deal to solve with you. මට තමසෙත් එක්ක විසඳ ගන්න ගනුදෙනුවක් තියෙනවා. එහෙම නැත්නම් මට ඔහෙත් එක්ක විසඳ ගන්න ගනුදෙනුවක් තියෙනවා. මේ හැම එකටම you අපි පාවිච්චි කරන්නේ. කියන රටාව විතරයි වෙනස් වෙන්නේ. මට ඔයත් එක්ක විසඳ ගන්න ගනුදෙනුවක් තියෙනවා. I have a deal to solve with you. එතකොට ඔහුගේ තට්ටමේ උපන් ලපයක් තියෙනවා.
ඔහුගේ තට්ටමේ උපන් ලපයක් තියෙනවා. අපි කියනවා ළමයින්ගේ එහෙම තියෙනකොට අපි කියනවා මෙයාගේ උපන් ලපයක් තියෙනවා like that. What is උපන් ලපේ in English? Birthmark. Birthmark. ඔහුට තියෙනවා. දැන් ඔයගලන් දන්නවා ඔහුට තියෙනවා නම් අපි කියන්නේ he has මොකද්ද තියෙන්නේ? A birthmark. He has a birthmark on his buttock. Buttock කියනවා අපි තට්ටමට. එහෙනම් he has a birthmark on his buttock. He has a birthmark on his buttock. ඔහුගේ තට්ටමේ උපන් ලපයක් තියෙනවා. ඔහුට හොඳ දැනුමක් තියෙනවා කම්පියුටර්ස් ගැන. ඔහුට හොඳ දැනුමක් තියෙනවා. දැනුමට අපි කියනවා knowledge. ඔහුට හොඳ දැනුමක් තියෙනවා. ඔහුට තියෙනවා නම් he has. මොකද තියෙන්නේ? එකක් නම් අපි use කරනවා එහෙම නැත්නම් n. දැනුමට කියනවා knowledge. හොඳ දැනුමක් good knowledge. එහෙනම් a good knowledge කියන්නේ හොඳ දැනුමක්. දැනුම knowledge, good knowledge හොඳ දැනුම. a good knowledge හොඳ දැනුමක්. එහෙනම් ඔහුට තියෙන හොඳ දැනුමක්. He has a good knowledge. මොකක් ගැනද? About කියන්නේ ගැන. About computers. He has a good knowledge about computers. ඔහුට තියෙන හොඳ දැනුමක් ගැන computers ගැන. ඔහුට හොඳ දැනුමක් තියෙනවා computers ගැන. He has a good knowledge about computers. ඇයට තියෙන ඉලක්කයක්. ළඟා කරගන්න ඉලක්කයක් තියෙනවා ඇයට. ඇයට ළඟා කරගන්න ඉලක්කයක් තියෙනවා. She has a target. Target එකක් කියනවා අපි ඉලක්කයට. She has a target to achieve. ළඟා කරගන්න, ඉෂ්ට කරගන්න. ඇයට ඉටු කරගන්න ඉලක්කයක් තියෙනවා. She has a target to achieve. She has a target to achieve. ඇයට ඉලක්කයක් තියෙනවා ළඟා කරගන්න. ඒගොල්ලන්ට ඇතිතරම් පහසුකම් තියෙනවා ඉගෙන ගන්න. ඒගොල්ලන්ට ඇතිතරම් පහසුකම් තියෙනවා ඉගෙන ගන්න. ඒගොල්ලන්ට තියෙනවා they have ඇතිතරම් නම් අපි පාවිච්චි කරන වචනේ enough. ඇතිතරම් වතුර enough water. ඇතිතරම් පහසුකම් enough facilities. Facilities කියනවා පහසුකම්. ඇතිතරම් සල්ලි enough money. Enough money. ඇතිතරම් මිනිස්සු enough people. දැන් ඔය වගේ ඉගෙන ගන්න. They have enough facilities. ඒගොල්ලන්ට තියෙනවා ඇතිතරම් පහසුකම්. To study ඉගෙන ගන්න. They have enough facilities to study. ඒගොල්ලන්ට ඉගෙන ගන්න ඇතිතරම් පහසුකම් තියෙනවා. දැන් ඕගලන්ට නම් ඇතිතරම් වතුර තියෙනවා. බලන්න දැන් ඒක කියා ගන්න ඔයාට ඕන නම් මේ ක්‍රමය උපයෝග කරගන්න. ඔයාලට තියෙනවා නම් you have. මොනවාද ඇතිතරම් වතුර? Enough water. You have enough water. ඇයට ඇතිතරම් මුදල් තියෙනවා. කොහොමද කියන්නේ? She has enough money. She has enough money. ඔහුට ඇතිතරම් යාළුවෝ ඉන්නවා. He has enough friends. He has enough friends. හරිම ලේසි. ඉතින් මම ඕගලන්ට කියලා දෙන්නේ වාක්‍යයක් හදාගන්න ක්‍රමය. මම වාක්‍ය දෙන්නේ නැහැ කටපාඩම් කරගන්න. එතකොට අපි කතා කරද්දී අපි ස්ටක් වෙනවා. ඉතින් මේ කියලා දෙන පැටර්න්ස් හොඳටම ප්‍රැක්ටිස් කළොත් ඔයාලට කියන්න අවශ්‍ය එක ඔයාලට ඔටෝමැටිකලි කටට එනවා. හදාගන්න හරි පහසුයි. මිස්ටර් පෙරරට තියෙනවා හොඳ රැකියාවක්. හොඳට ආදායමක් ලැබෙන හොඳ පඩියක් හම්බ වෙන රැකියාවක්. මිස්ටර් පෙරරට තියෙනවා හොඳ පඩියක් ලැබෙන රැකියාවක්. එහෙනම් මිස්ටර් පෙරර has a well paid job. Mr. Perra has a well paid job. Mr. Pereira has a well paid job. එයාට හොඳ පිළිගැනීමක් තියෙනවා සමාජයේ. අපි කියන ඔහුට හොඳ පිළිගැනීමක් තියෙනවා සමාජයේ. පිළිගැනීමට අපි කියනවා recognition. සමාජ society. එහෙනම් he has a good recognition. කොයිද තියෙන්නේ? ඔහුට තියෙන හොඳ පිළිගැනීමක්. He has a good recognition in the society. He has a good recognition in the society. ඔහුට සමාජයේ හොඳ පිළිගැනීමක් තියෙනවා. අපේ ලොක්කට හොඳ පෞරුෂත්වයක් තියෙනවා. පෞරුෂත්වයට අපි කියනවා personality. boss නැත්නම් අපි අලුත් ලොක්කට අපි හිතමු අලුතෙන් ආපු ලොක්කට our new boss has a good personality.
Our new boss has a good personality. අපේ අලුත් බොස්ට තියෙනවා හොඳ පෞරුෂත්වයක්. ඇයට තියෙනවා හොඳ ශික්ෂණයක්, හොඳ හික්මීමක්. ඇයට තියෙනවා හොඳ හික්මීමක්. එහෙම නැත්නම් හොඳ ශික්ෂණයක්, හික්මීමක්. අපි කියනවා discipline. She has a good discipline. She has a good discipline. ඇයට තියෙනවා හොඳ ශික්ෂණයක්. අපි කියන අපිටත් තියෙනවා ආත්මගරුත්වයක්. අපිටත් තියෙනවා ආත්මගරුත්වයක්. ආත්මගරුත්වයට අපි කියනවා self respect. අපටත් it කියනකොට අපි පාවිච්චි කරන also එහෙම නැත්නම් to it. we too අපටත් එහෙම නැත්නම් we also අපටත්. we also have a self respect. we also have a self respect. අපටත් තියෙන ආත්මගරුත්වයක්. එහෙම නැත්නම් we too have a self respect. we too have a self respect. බලන්න හරිම ලේසි. ඉතින් ඔයගලන් මේ විදිය අනුගමනය කරන්න. මේ කියලා දෙන පැටර්න්ස් වලින් ඔයාලට කියන්න අවශ්‍ය වාක්‍ය ඕගලන්ම හදාගෙන කතා කරන්න පුරුදු වෙන්න. ඉංග්‍රීසි හොඳට කතා කරන්න නම් සමාජයට කියලා බය නැතුව කතා කරන්න නම් අනිවාර්යෙන් ප්‍රැක්ටිස් කරන්න ඕනේ. අනිවාර්යෙන් කතා කරන්න, ප්‍රැක්ටිස් කරන්න. එහෙම කරලා කොහොම හරි ඉංග්‍රීසි කතා කරන්න ඉගෙන ගන්න මම ඔයාලට උදව් කරනවා. හරි අපි තවත් මේ වගේ වීඩියෝ එකකින් මුණ ගැහෙමු. subscribe කරලා නැත්නම් මගේ channel එක subscribe කරන්න, like කරන්න, යාළුවන්ටත් බලන්න, share කරන්න. Okay, ස්තුතියි.